තෙල් පහන පත්තු කරන ඉදිපන්දම ගිනි පෙට්ටිය පවා බලන්න ඈ. කැම ටික හරිද? කැම ටික බ්ලැක් රූම් එකේ කියයි. වැඩේ ලඟ වුණාම මෙතන ලෑස්ති කරමු. මොකද බං ඔබට වෙලා තියෙන්නේ? ඔබ සෑහෙන්න වෙනස් වෙලානේ. මේ මට ඇත්ත කියපන්. ඔබ ලෝකයත් එක තරහ වුණානේ. वरी अंदर लेस्ती कर लदा लबड़ा उड़ी आपे मुहूर्त काट दबा कैरेक्टर्स तीयने पोकुटा किए पांगो හැබැයි මට චරිතයක් නොදුන්නොත් නේ මම ඒක ගන්න විදිහක් දන්නවා. උබලා පාවුවා. මම පත්තිනිට හපං. පත්තිනි මම් තනේ කඩලා පොළවේ ගහලා මුළු විශාල මහනුවරම ගිනි තිබ්බ කියලා බහලා ඇතිනේ. ආ? ඔබ දැන් පත්තිනිද? හැබැයි මට චරිතයක් නොදුන්නොත් පත්තිනිව බලා ගන්න පුළුවන් වෙයි. අපි උඹේ චරිතේ නම් වූ මිනිහව මරලා භූම දාණය කරලා मलबत काल इवर दंब वंपेत काटला गहन होना गहपम पोल एत्तटम मंग आसाय मचंग एक चुट्टा दकिन अम्मा बात कद बल दो कि ए ए ए गहन जीना पोकुटा हूरला सर मैं उक्कम कड़ा कपल कर यक्ष नहीं अम्मी बकड़ा मा मट गया ला तभी ड्रामा तक कराने नेता रेसलिंग तेरी सन नुआगे तभी हम जाको मैं अलुते मिसर हैस रहने मोड़ है ते तभी आगे उन्हें बोलो ड्रामा करन डटा ගිල ඩීන්සර් කීපන් එන්න ඕනේ නැහැ කියලා දැන් මේ මේ මොහොත කෙරෙන්නේ නැහැ කිපන් බලන්න ටක් ගාලා අයියෝ සර් මොකද හිට සාමෙන් තියාගෙන කරන්න ඕනේ වැඩක් යකෝ මොහොත කියන්නේ බලපිය මෙතන හැදෙන්නේ පිස්ස අඟඩක් වගේ සර් තව ටිකකින් පොඩි හමුදුනක් වෙන්න පිළිත් කියන්නේ නැගත හරිනේ සර් පිළිත් දැන් මොන පිළිත් බුරුව සමු මල්ලෝ සර් කතා ගන්න කතා ගන්න සමඩ පොඩ්ඩක් කතා කරන්න දෙන්න. අපි අවුරුදු 3ක් දෙන්නේ රංගපාන්න ට්‍රයි කරනවා. අපිට වෙන කොහෙවත් අවස්ථා නැහැ නේ සර්. මුන් ඒකෙන් දන්දි කළා සර් මට. මං කැරක්ටර් එක මොකද්ද කියලා ආන්න ආන්න මුන් මට වීලු කළා සර්. ඔය නිරා. තමුසෙ මේ කාස්ට් එක හැදුවේ මං එක කතා කරලා. ජිනාව මේ කැරක්ටර් එක දැම්මේ මම. තමුසෙ කොහොමද ඒක වෙනස් කරේ? නෑ සර් මේ මම නාට්‍ය ඩිරෙක්ටර් නේ මේ. මට ඊයරා හිතුණා ජිනාට වඩා ලෝටස් එකට හොඳයි කියලා. ඒකින්ද මං තමුසේ කොහමද ඔය එහෙම කරන්නේ? ඈ? මෙතන වැඩ වෙන්න ඕන මට ඕන විදිහට. මේ කොම් වැඩ නිසා දැන් බලහම්. දැන් හරණ කරගත්තා. හරි සර් මං චරිත දෙක මාරු කරන්න. මට මුංගේ කැරක්ටර්ස් ඕනේ නෑ සර්. මං ප්‍රැක්ටිකල් එකෙන් අයින් වෙනවා. මං තීසීස් එකක් කරනවා. सर मट हेम कर दूर ना तो मैं गेदर आना सर मट मैं डिग्री आईपा
උඹලගේ මේ ගොන් වැඩ පැත්තක තියලා හිටේ ඉඳන් රියසල් පටන් ගන්න ඉන්නා. දැන් ඉතින් මේ කස් කරලා දාමු. ඕ ඉතින් දැන් ඉතින් මොන කරන්නද අක්කරපක්? උන්ට කලින් අපට අහු වෙන තියෙන දෙයක් කාපල්. මම දන්නේ මට නම් හිතා ගන්න බෑ බං. මේ මොහොතේ hina වෙනවද අඬනවද කියලා. ලෝකයි මට ටිකක් කතා කරන්න පුළුවන්ද? මේක ඉවරලා හිමින් කතා කරමු. ජිනාවාතයක් වේ කියලා මං හිතුවේ සර්. ලෝමස් පාඩුවේ ඉන්නවනේ. මේ තමුසෙලා මේ වෙලාවේ මේ සුපදපාල් සිල් වගේ හිත හොඳ අම්මන්ඩි කරන්න හදන්න එපා. අනේ සර් මං එක හතර වතාවක්ම කියවලා හොඳට ස්ටඩි කරා. මං ස්ක්‍රිප්ට් එක ප්‍රින්ට් කරලා කොපිත් ගහගත්තා. අනේ සර් මට ඒක කරන්න දෙන්න. රරු පොකුට සේර මවුල් කරා. දැන් ඔය අවුලට සමාව දීලා අනුමත කළොත් මේකින් ඔක්කොම එකලා ලෝකපස්ස යන්න ගන්නවා. මේ තමුසෙලා හිටයින්දම ඩාරියෝ ෆෝගේ කාන්ට් පේ වෝන්ට් පේ කරන්න පටන් ගන්නවා. ඒ මොකද්ද සර් මං කියවල නැහැනේ. කියවල නැත්නම් කියව ගන්න ඕනි. මොකද්ද සර් ඒකේ සිංහල පරිවර්තනේ? අර විදිත කුණරතන් ට්‍රාන්ස්ලේට් කරලා තියෙනවා ඒක අපි ගවන්නේ නැහැ කියලා. ලයිබ්‍රේරි ඇති හොයා ගන්නවා පොඩ්ඩක්. තමුසෙලා පඬිත වෙන්න නැතුව මං කියන විදිහට කරනවා. කොමියුන් එකතුලා මට කෙලින්ද හදන්නේ.
මොකද? මට බාල්දු වෙන්න බෑ අයියේ. මොකද්ද ප්‍රශ්නේ? එයා මාව ගණන් ගන්නෑ. ඔයා කොහොමද එහෙම කියන්නේ? වෙනතර වැඩිපුර මගෙත් එක්ක කතා කරනවා. මගේ ඔළුව අත ගන්නවා. දැන් නිකන්වත් මගේ ළඟට එන්නේ නැහැ. සුදු නංගී ඉවසන්න. කොහොමද ඉවසන්නේ? අවුරුදු දෙකකට කලින් ලෝක ගැන වාමට කියද්දි මම වාට කිව්වා. ඔයා යාට ආදරේ කියන එක නෙමෙයි වැදගත්. එයා වාට ආදරේයි කියන එක. මේ හැම දෙයකම මුල අර කෙල්ල. ඔයා මා මෝඩ විදිහට හිතන්නේ. අත්තරින්න. අතහැරියා මේක ඇල්ලගනේ. ඔක මම හොයාගන්න ගිය කිව්වා. ඔන්න කලුවතේ පුතාගේ කීම අහලා මම අර ට්‍රැක්ටරේටයි ලයිට් වලටයි ගෙවන කෑලි නැති කරා. ඇත්තටම මං එහෙම බාල්දු වැඩක් කරාද කියලා මතක් වෙනකොටත් ලැජ්ජයි තේනවා පුතේ. ඒකෙන් එච්චර හිතන්න එපා නැන්දේ. මේ අර කුඩ රූපස්ත මෙහාට එන්න කවුද බං ආතර දුන්නේ? ඇයි ඒ? ඌ කසාද බඳම මිනිහෙක් නේ. උඹලා මේ තාමත් තනිකඩ කොල්ලුනේ. ඉතින් කියන්නේ ඔය මහයෝන් එක්ක හිටපුවම උඹලත් වල්කම් පුරුදු වෙනවනේ. මේ අර කාන්තිට බැල්ම දාන නැන්ද බනින්න නැන්දේ. බැනල එලව ගන්න. මේ චරිතය හදාගන්න කිය කී අර ගෑණි පිටිපස්සේ යනවා. මොකද පුතේ ඇත්තටම උගේ චරිතය? මන් දන්නේ නැ නැන්දේ. ඌට චරිතයක් දුන්නොත් ඌ මෙතන පැලපදියම් වෙයිනේ පුතේ. තුන්වෙනිදා වෙනකන් විතරයිනේ. ඊට පස්සේ කවුරුත් එන්නේ නැහනේ. තුන්වෙනිදා වෙනකන් ඌ මෙහෙ යනවා එනවාද එතකොට? අපි ගෙන්නගත් එකක් නෙවෙයිනේ. ඌ බලෙන් එන්නේ. ඌට පුදුම උණක් තියෙන රංගපාන්න. කාන්ති මෙහෙ එන එක නවත්තන්න ඕනේ. එතකොට හරිනේ. දරුවෝ දෙන්නෙක් ඉන්න අම්ම කෙනෙක් කියලා කියන්න පුළුවන්ද බං ඒකයි බලපුවාම? අනේ මන් දන්නේ නැන්දේ. නැන්දට කැමති දෙයක් කරන්න. මම මේ කරන දේ හරිද පුතේ? මේ පස්සේ උඹ කිව්වොතින් එහෙම මම වැරදි කියලා? මට තේරෙන්නේ නැහැ නැන්දේ. නැන්දට කැමති දෙයක් කරගන්න. නැන්දේ ලෝකගේ කැම්පස් එකේ සර් ලෝකලට වැඩක් දීලා මුන් අමාරුවේ දාන්න. ඉතින් කියන්නේ තුන් වෙනිදා වැඩේ කල්යයිද කියලා කියන්න බෑ. මොකද පුතේ? ලෝකගේ හිතරිද්දන්නත් බෑනේ නැන්දේ. අපි වෙන විදියක් බලමු. කුඩ රූපස් මෙහෙට එන්නේ නැත්නම් මට ඒ හොඳටම ඇති. මං ඔය භක්ති ගීත වලට යන එකත් නැවැත්වේ බං. ඇඳට වෙලා සැනසීමේ ඉන්න ඕන හන්දා. ඔය කුඩ රූපස් අර කාන්ති පිටිපස්සේ යනවනේ. ළමයිනුත් ඉන්න ගෑණියෙක්. මට එතකොට මගේ සැනසීම නැතුව යනවා බං. මට තේරෙන්නේ නැහැ නැන්දේ. මට ගොඩක් මතක් වුණා. මාතර ගියේ නැද්ද? ගියා. ආවා. අනික මේ අපි වගේ උන්ට මේ වගේ පුස් කැලි සෙට් වෙන්නේ නැස. මේ ප්‍රසාදි. තමසරයි යාටයි ඉන්න ගයක් තියෙනවා. මමයි කුලියගේ මම. අටක කරන්න වුණා.
ෆස්ට් ඉයර්ගේ මගේ යාළුවා. අනික ඌ දැන් ජීවිතේත් මරණ අතරින් ඉන්නේ. මට එහෙම කරන්න වුණා.